ගයිස් අද අපිට කතා කරන්න තියෙන්නේ අපේ ඩේටබේස් ක්‍රක්ෂන් සෙට්ටගේ නම්බර් 14 තකේද අපිට කතා කරන්න තින එක ක්‍රක්ෂන් එක අපිට තින එක ටේබල්ල හදන්න බලම් ප්‍රශ්න මොගත්ති කියලා. The owner says he wants to use this software to get a description of the goods sold at the end of the day. To do this, create a table called invoice. To do this, follow the instructions below. අපිට මේ දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් වලට ඉන්වොයිස් ටේබල් එක හදන්න තියෙනවා. අපි ඒක හදන්න මෙයාගේ දවස් අන්තිමට මේ අපිට අපේ ෂොප් එකෙන් කියන්නේ ෂොප් ඕනර් ෂොප් එකෙන් විකිනෙච්ච ගුඩ්ස් එහෙම නැත්නම් ප්‍රොඩක්ට්ස් වල ඉන්වොයිස් එක ගන්න එකේ තමයි අපි මේ ටේබල් එක හදන්නේ. අපි නම් Workbench එකෙන් හදාගමු. අපිට තියෙන්නේ ඉන්වොයිස් එකට ගත්තාලු ටේබල් එක අපි රීනේම් කරගමු ඉන්වොයිස් කියලා. ඊළඟට තියෙනවා අපේ ඉන්වොයිස් ID එක underscore ID එක තමයි අපේ primary key එක auto increment. ඊට පස්සේ date එක අපේ date එක තියෙන date අපේ ඩේට් එක තියෙන්නේ ඩේට් ටයිප් එකකින් අපි වෙනස් කරමු ඩේට් විදියට රයිට්. ඊට පස්සේ තියෙනවා quantity එක අපේ quantity එක ඩබල් quantity එක ඩබල්. ඊට පස්සේ අපේ total එක තියෙනවා ඒක ඩබල්. question set 14 එකේ විදිහට අපි හදාගත්ත අපේ ටේබල් එක ඉන්වොයිස් ටේබල් එක අපිට ඊළඟ question set එකෙන් හම්බ වෙනවා. Thank you.